සුබ දවසක් හැමෝටම. අදත් මම ඔයගලන්ට පෙන්නන්න යනවා Toyota Aqua එකක් 2016 Toyota Aqua එකක් මොඩිෆිකේෂන් එකක් කරනවා. ඒ කියන්නේ බොඩි කිට් එකක් කොහොමද කරන්න කියලා. හැබැයි මේකේ විශේෂත්වයක් තියෙනවා. මම කලිනුත් 2016 බොඩි කිට් පෙන්නලා තිනවා. මේකේ ෆ්‍රන්ට් බම්පර් ලිප් එකේ අපි LED lights හයි කරනවා. ඒ වගේම කලර්ස් දෙකක් රතුයි කළුයි red and black color combination එක. ඒ කියන්නේ කස්ටමර්ට ඕන විදිහේ පොඩි මොඩිෆිකේෂන් එකක් කරන කස්ටමයිස් කරනවා. බලමු ඉස්සෙල්ලාම අපි ෂෝරූම් එකට ගිහිල්ලා මොකක්ද හයි කරන බොඩි කිට් එක කියලා. ඔයගොල්ලන් දැන් ඉන්නේ මේ දුමින්ද බොඩි කිට් ෂෝරූම් එකේ. මේක තමයි අපි හයි කරන බොඩි කිට් එක Toyota Aqua එකට. මේක 2016 මොඩල් ස්ටාර් බොඩි කිට් එක. මුලින්ම මම දෙයක් කියන්න ඕනේ මේ බොඩි කිට් එක 100%ක් ලංකාවේ නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් මේක ඔරිජිනල් ෆිනිෂ් එකට අපි කරලා තියෙන ඔයගොල්ලන්ට පේනවා මේකේ ෆිනිෂ් එක කොහොමද කියලා. ඒ වගේම මේකේ මැටීරියල් එක ගැන කියනවා නම් කාබන් ෆෝරට් කියන මැටීරියල් එකෙන් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒ කියන්නේ 75% වෙනකම් මේකේ ෆ්ලෙක්සිබල් මැටීරියල් එක. සාමාන්‍යයෙන් ඔරිජිනල් ෆැක්ටරි එකෙන් එනවා නම් ABS වලින් තමයි අපිට ගොඩක් දකින්න ලැබෙන්නේ. ඒ වගේම අපිට මේක මැටීරියල්ස් කීපයකින්ම හදා ගන්න පුළුවන්. හැබැයි අපි මේකට දැන්ට තියෙන ඔටෝමෝටිව් ඉන්ඩස්ට්‍රි එකේ තියෙන ඉහළම ස්ටෑන්ඩඩ් එකේ තියෙන මැටීරියල් එකකින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ මම කිව්ව වෙනසක් තියෙනවා කියලා. සාමාන්‍යයෙන් අපි දකින්න ලැබෙනවා තනි පාට කියන්නේ එකම කලර් එකකින් තමයි ගොඩක් දකින්න ලැබෙන්නේ. අපි මේකේ කලර් කම්බිනේෂන් එක මම මුලින් කිව්වා කරලා තියෙනවා කියලා. වාහනේ කලර් එක තමයි රෙඩ් එක. ඒ වගේම බ්ලැක්, සිල්වර්. ඒ වගේම මම තව වෙනසක් කිව්වා මේකේ DRL සෙට් එකක් පාවිච්චි කරලා තියෙනවා. මේ තියෙන්නේ ලයිට් සෙට් එක. කස්ටමර්ගේ රුචිකත්වය අනුව අපිට ඕනම මොඩිෆිකේෂන් එකක් කරන්න පුළුවන් මේ බොඩි කිට්ස් වලට. මේ ෆ්‍රන්ට් ක්ලිප් එකේ සිල්වර්, කළු, රෙඩ් කලර්ස් තුනෙන් අපි කම්බිනේෂන් එක කරලා තියෙනවා. මොකද සාමාන්‍යයෙන් අපි ට්‍රැඩිෂනල් දකින්න ලැබෙන්නේ එකම කලර්.